වේවා. ඉතින් කොහොමද? මේ ලස්සන ඒවා ගොඩක් හදලා මේක කවුද හැදුවේ? තාත්තා උදව් කරාද ඔයාට? ඒකනේ ලස්සනයි ඈ. ආහා. එතකොට මේක හරි ලස්සනයි. කවුද මේ ඉන්නේ? ඈ? කවුද? ලැම්ප්. ආ ලැම්ප්. ආ හා. රයිට්. එතකොට මේක කවුද හැදුවේ? ලස්සනයි. මොකද්ද මේක? ෆොටෝ ෆ්‍රේම් එකක් නේ. දැන් මෙතනට ඔයාගේ ෆොටෝ එකක් අලවන්න පුළුවන් නේ. අද විකුණනවද මේවා? ඒකනේ ටීචර් එන්නම්කෝ ඈ. හරි ලස්සනයි ඈ. තව මොනවද ඔයා ආසම නිර්මාණය මොකද්ද මෙතන තියෙන? ආ මේකටද ආස? කවුද මේ? ගෙම්බා. හරි ලස්සනයි ඈ. ඔයා මේකටද ආසද? මේ කවුද? පූසා. හරි ලස්සනයි. එතකොට මේ මොනාගෙන්ද මේ හදලා තියෙන්නේ පූසාව? ක්ලේ වලින් නේද? ආ හරි ලස්සනයි ඈ. තවත් හදලා නේද? දැන් ආරාධනා කරාද? කට්ටියට ආරාධනා කරාද එන්න කියලා නැන්දන මාමලාට? එහෙනම් දැන් ඇවිල්ලා ඇත්තේ කට්ටිය නේද? බඩු ටික ගන්න. හරි එහෙනම් සුබ පතනවා පැටියෝ..